හෙලෝ තවත් වීඩියෝ එකකින් ජෙරි ඔන්න එනවා. අද මම මේ බස් එකේ යන විදිහ පෙන්වන්න යන්නේ ඔයගොල්ලන්ට. මේ channel එක අලුතෙන් බලන කෙනෙක් ඉන්නවා නම් channel එක subscribe කරලා set වෙන්න. ඔයගොල්ලෝ ඩුබායි එන්න ආස කෙනෙක් නම් ඩුබායි එන්න plan කරගෙන ඉන්න කෙනෙක් නම් මේ channel එක ඔයගොල්ලන්ට වටිනවා. මොකද මම ඉස්සර නම් කරේ ලංකාවේ වීඩියෝ. දැන් මම ඩුබායි ඉන්නේ. ඉතින් මම ඩුබායි වල ජීවත් වෙන විදිය, ඩුබායි වල දැන් වියදම, බස් එක යන විදිය, මෙට්‍රෝ එක යන විදිය, ඩුබායි ජීවිතය ගැන තමයි ඔයගොල්ලන්ට මම මේ වීඩියෝ වලින් මගේ channel එකේ පෙන්නන්නේ. ඉතින් අද මම කරන්න හිතාන් ඉන්නේ ඩුබායි වල මේ බස් එකේ යන්නේ කොහොමද කියලා. පොඩ්ඩක් ඉන්න මම ඉස්සෙල්ලා බස් ස්ටොප් එක පෙන්නන්න ඔයගොල්ලන්ට. මේක තමයි ඩුබායි වල බස් ස්ටොප් එක. ඔයගොල්ලන්ට පේනවා මේ AC එකක් එහෙම හයි කරලා තියෙනවා. ඒ කියන්නේ රස්නේ දවල්ට අවුවයි. ඉතින් ඒ වෙලාවට බස් ස්ටොප් එක ඇතුළට ගිහිල්ලා ඒගොල්ලෝ මේ වගේ කුටියක් වගේ හදලා තියෙනවා. ඒ බස් ස්ටොප් එකේ ඇතුලේ AC හයි කරලා තියෙන්නේ. ඒක ඇතුලේ ගිහින් ඉඳගෙන ඉන්න තියෙන්නේ බස් එක එනකම්. ඉතින් එච්චරම පහසුකම් තියෙනවා ඩුබායි වල. බලන්න කොච්චර දිනුනද කියලා. බස් ස්ටොප් එකේ පවා AC එකක් දාලා තියෙනවා. මම උගන්ට පොඩ්ඩක් සයිඩ් එකෙන් පෙන්නන්න. මොකද ඇතුලේ කට්ටිය ඉන්නවා. කැමරා එක අරන් ගියොත් නිකන් ඒගොල්ලන්ට අපහසුතාවයක් වෙයි. ඒක නිසා මම උගන්ට නිකන් පෙන්නන්නම් රෆ් එකේ කොහොමද කියලා ඇතුලේ ලුක් එක. ඔයගොල්ලන්ට පේනවා මේක තමයි සයිඩ් එකේ view එක. පේනවා. දැන් මම මෙතන ඉන්නේ මේ බස් ස්ටොප් එකේ ඉඳලා නෙමෙයි බස් එක එනකන් ඉන්නේ මම. මොකද මගේ බස් එකේ ඉන්නේ අන්න අර පැත්තේ ඉඳලා. ඔය දින ඔය බස් එක නවත්තලා තියෙන්නේ. එතනට තමයි මම පාර පැනලා යන්න ඕනේ. දැන් මේ බස් එක මේ තියෙන්නේ මේ මම යන තැන ඉඳලා එන බස් එක. X13. මේ බස් එකම අර පැත්තෙන් එනකන් තමයි මම මේ ඉන්නේ අර බස් ස්ටොප් එකට. එතන නම් AC කරපු බස් ස්ටොප් එකක් නැහැ. මේ පැත්තේ නම් තියෙනවා. හරිද? ඉතින් මම පාර පැනලා මේ බස් එක ඉතින් X13 කියලා මේ බස් එක අර පැත්තෙන් එනකන් මම දැන් ඉන්නේ. හරි. හරියටම මෙන්න මෙතනට බස් එක එනවා. මම ඔයගලන්ට පෙන්නන්නම් බස් එක ආවට පස්සේ දැන් මේ ඩුබායි වල බස් වල මේ කොන්දොස්තරලා නැහැ. no conductors. conductor කෙනෙක් නැහැ. සල්ලි ගන්න. බස් එකේ ඩ්‍රයිවර්වත් නෙමෙයි සල්ලි ගන්නෙ. මේ සල්ලි දෙන්නේ නැහැ. මේ වගේ කාඩ් එකක් ගන්න ඕනේ. මේකට කියන්නේ නොල් කාඩ් කියලා. ඔයගොල්ලන්ට පේනවද මෙතන මේ නොල් කියලා තියෙනවා. මේ කාඩ් එක ගන්න පුළුවන් ඕනම මෙට්‍රෝ ස්ටේෂන් එකකට ගියාම මේ වගේ කාඩ් එකක් ගන්න පුළුවන්. හරි. මේ වගේ කාඩ් එකක් රුපියල් දිරාම් 20කට විතර ගන්න පුළුවන්. ඉතින් දිරාම් 20ත් මේකේ අඩංගු වෙනවා. සල්ලි ඉවර වෙන්න රීචාර්ජ් කරන්න ඕනේ. ඒකක් පුළුවන් ඕනම බස් ස්ටොප් එකක රීචාර්ජ් කරන්න ඒවා තියෙනවා. තව මෙට්‍රෝ ස්ටේෂන් එකකට ගියාම රීචාර්ජ් කරගන්න පුළුවන්. දැන් මේක තමයි මේ මෙතනට එන බස් වල අංක දාලා තිනවා. number 13, 13A, 32C එක තැන් වලට යන බස්. දැන් මම යන්නේ අල් නහදා වලට. ඉතින් මගේ බස් එක X13. ඒ ඉස්සල්ලා දැන් මම යන්නේ දැන් අල් නහදා වලටනේ. අල් නහදා ඉඳලා එන බස් එක X13 තමයි අතනින් නැවතුනේ. අර AC බස් ස්ටොප් එක තියෙන තැන. දැන් මම අල් නහදා වලට යන්න ඕනේ. ඉතින් මම X13 එනකන් ඉන්නේ. හරියට මෙතන නවත්තනවා. බස් එක එනකම් මම ඉන්නේ දැන් අල් නහදා වලට යන්න. ඉතින් මම දැන් ඉන්න තැනට කියන්නේ ප්‍රදේශයට කියන්නේ ගිසෙස් කියලා. අල් කුසෙස්. අපි කෙටියෙන් කියන්නේ ගිසෙස් කියලා. මම ඔයගලන්ට මගේ කලින් වීඩියෝ එක මම කරේ අන්න අර තලාල් මාකට් එකේ. ඔයගලන්ට මම පෙන්නවා මේ රටේ පස් නැහැ. මේ රටේ තනිකර තියෙන වැලි. කාන්තාරයක්. මේ කාන්තාරේ උඩ තමයි මේ වගේ ගොඩාක් බිල්ඩින්ග්ස් හදලා තියෙන්නේ. ඔයගොල්ලෝ හිතාගන්න අපේ රටේ අපිට කොහොම හදන්න පුළුවන්ද කියලා. ඉතින් මේ වගේ විස්තරාත්මක විදිහට ඩුබායි ගැන මම විස්තර කරලා වීඩියෝස් ගේනවා ඔයගලන්ට. ඔයගොල්ලෝ channel එක subscribe කරලා bell notification එක click කරලා මගේ channel එකත් එක්ක රැඳිලා ඉන්න. ඒකයි මට කරන්න තියෙන එකම ඉල්ලීම. ඩුබායි වලට එන්න කැමති කෙනෙක් නම් ඩුබායි ගැන දැනගන්න ඕනේ නම් මේ channel එක subscribe කරලා tune වෙලා ඉන්න. මම සතියකට වීඩියෝ එකක් දෙකක් වගේ දානවා. කලින් නම් daily vlogs කරේ මම දැන් වීඩියෝ එකක් වගේ දැම්ම ලංකාවේ ඉන්නකොට. දැන් ඉතින් මේ බිසි වාතාවරණයක් තියෙන්නේ මේ රට තාම වැඩ කරන්න ඕනේ. ගොඩක් වැඩ තියෙනවා. දැන් අපිට පේනවා අර බස් එකක් එනවා. හරිද? මේ බස් එක මම බලාපොරොත්තු වෙන බස් එක නෙමෙයි. මේක නම්බර් මට ඈතට පේන්නේ නැහැ. 32C හරි මොකක් හරි නම්බර් එකක්. ඔව් 32C.
මම ඔයගලන්ට පෙන්වන අර බෝඩ් එකේ 32C කියලා ගහලා තියෙනවා. මේක යන්නේ ඔය ඩේරා බාඩුබයි පැත්තට යනවා. ඉතින් මම එනකන් ඉන්නේ X13 කියන බස් එක. මේ වගේ බස් එක ආවම බස් එකේ දොර ඔටෝ ඇරෙනවා. අර ඔටෝ ඇරෙනවා දැක්ක. ඉතින් මම දැන් මේ බස් එකට එන එක නෙමෙයි ඉන්නේ. මම එනකන් ඉන්නේ X13 කියන බස් එක. ඉතින් ඒක ආවට පස්සේ මේ කාඩ් එක බස් එකේ දොර ඔටෝ ඇරුණාම මේ කාඩ් එක අපි ටැප් කරන්න ඕනේ. එතකොට මේ කාඩ් එකේ සල්ලි වලින් ඉරාම එකක් දෙකක් වගේ සුළු ගාණක් කැපෙනවා. බහිනකොටත් ඒ ගාණව පොඩි ගාණක් කැපෙනවා. 1.7 ගාණක් වගේ ගාණක් කැපෙනවා. ඉතින් කාටවත් සල්ලි දෙන්න කොන්දොස්තර කෙනෙක්ට සල්ලි දෙන්න ඕනේ නැහැ. මේ සිස්ටම් එක හදලා තියෙන්නේ එහෙමයි. ලංකාවෙත් ඔය වගේ සිස්ටම් එක හැදුනා නම් ගොඩක් හොඳයි. අර ටාටා ලේලන් සයින සද්ද දුම් දාගෙන යන බස් තියෙන්නේ. ඒ ඔක්කොම අයින් කරලා ලංකාවේ මේ වගේ ඔටෝ AC කරපු බස් දැම්මනම් කොච්චර හොඳද? ඕක ඉතින් කපේට වෙන්නේ නැහැ මම දන්නවා. ලංකාවේ තියෙන පරිපාලනෙත් එක්ක මේ කපේට ලංකාවේ වෙන්නේ නැහැ ඕක. ඉතින් මොනවා කරන්නද? මේ වගේ රටවල් වලට ආවම අපි මේ වගේ දේවල් ඉගෙන ගන්නවා. බස් එක යන විදිය, කෝච්චි යන විදිය. මම තව ඊළඟ වීඩියෝ එකේ මම ඔයගලන්ට පෙන්නන්න කෝච්චි කොහමද යන්නේ කියලා. කෝච්චි කියන්නේ යකඩ කෝච්චි නෙමෙයි මෙහි තියෙන්නේ. මේ තියෙන්නේ මෙට්‍රෝ. ට්‍රෑම් කියලාත් තියෙනවා. මොනරේල් මොකද එකක් තියෙනවා ඇට්ලාන්ටිස් වලට යන එක. ඒක මම ඉස්සරහට යන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ හරි අපි බස් එක යනකන් ඉමු. බස් එක ආපු ගමන් මම ඔයාලට පෙන්නන්න බස් එකේ දොර ආරන විදිය. පොඩි ටැප් එකක් දාන්න තියෙන පොඩි ටච් එකක් දුන්නාම ඔටෝ ඇරෙනවා. ඔටෝත් ඇරෙනවා. පොඩි ටච් එකක් දුන්නාම ඇරෙනවා. ඊට පස්සේ මේක ටැප් කරන්න ඕනේ. ඒ වගේම තමයි බස් එකෙන් බහිනකොටත් මේක ටැප් කරාම පොඩි ගාණක් කැපෙනවා. 1.7 ගාණක් වගේ. මේ බස් එකත් නෙමෙයි මම එනකන් ඉන්නේ. මේ බස් එකත් නෙමෙයි. මේ බස් එකේ නම්බර එක 13A. මේ වගේ බස් එක නවත්තනවා. ඒ මම එනකන් ඉන්නේ මේ බස් එකේ නෙමෙයි. මම එනකන් ඉන්නේ X13 කියන බස් එක. ඒක ආවට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් ඇතුළට ගිහිල්ලා මේ කාඩ් එක ටැප් කරන විදිය ස්ක්‍රීන් එකේ මොනවද පෙන්නන්නේ. ඔක්කොම විස්තරාත්මකව මම කියන්නම්. බහිනකොටත් එහෙමයි. හරි අපි බස් එක එනකන් පොඩ්ඩක් ඉමු. බස් එක ආවට පස්සේ බස් එකට ඇතුල් වෙන විදිය කාඩ් එක ටැප් කරන විදිය මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඔන්න මම බලාගෙන ඉන්න බස් එක එනවා. ඔයගොල්ලන්ට පේනවා එන්නවා මේ වගේ පොඩි ටච් එකක් දෙන්න ඕනේ දොරට. ඒතර දොර ඇරෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා එන්නේමයි කරන්නේ. දැන් මේ ඔයගොල්ලන්ට පේන මුළු බස් එකේ ඉන්නේ මං විතරයි. ඔයගොල්ලෝ දැක්කනේ මම කාඩ් එක ටැප් කරපු විදිහ. කාඩ් එක ටැප් කරාම දිරාම් 18ක් කියලා පෙන්නනවා. මොකද කලින් මගේ දිරාම් 20ක් වගේ තිබ්බා. මම දැන් දිරාම් දෙකක් කපා ගත්තා. Next stop is Russian International School. ඔයගොල්ලෝ දැක්කද? ඊළඟ ස්ටොප් එක මොකක්ද කියලා කියනවා. ඊළඟ බස් ස්ටොප් එකේ නම Russian International School. ඒක මම අනවුන්ස් කරනවා ඒගොල්ලෝ. ඉතින් ඔයගොල්ලෝ බය වෙන්න ඕනේ නැහැ. ඔයගොල්ලෝ ඊළඟ ස්ටොප් එක මොකක්ද කියලා ඒගොල්ලෝ අනවුන්ස් කරනවා. දැන් මේ ස්ක්‍රීන් එකේ පෙන්නනවා ඊළඟ ස්ටොප් එක මොකක්ද? ඊට එහාන් තියෙන බස් ස්ටොප් එකේ නම මොකක්ද? ඔක්කොම පෙන්නනවා. බස් ස්ටොප් වල ඔක්කොම නම් ටික පෙන්නනවා ස්ක්‍රීන් එකේ. ඉතින් බය වෙන්න දෙයක් නැහැ. කොහෙන්ද බහින්නේ කියලා ඔයගොල්ලන්ට ඒගොල්ලෝ කලින්ම අනවුන්ස් කරනවා මේ ස්පීකර්ස් වලින්. මම ඉතින් බස් එකේ මම විතරයි ඉන්නේ කියලා ඔන්න තායි කෙනෙක් නැහැ එක. එයාත් කරන්නේ මං කරපේකම තමයි. අර ටැප් කරනවා කාඩ් එක. ඊට පස්සේ සීල් ඉඳ ගන්න. මේ බස් එක තනිකර එයා කන්ඩිෂන් කරලා තියෙන්නේ, AC කරලා තියෙන්නේ. ඒ රස්නයක් දැනෙන්නේ නැහැ. මොකද තනිකර එයා කන්ඩිෂන්. බස් එක යනකොට ඉතින් පාර වෙන්නේ මේ වගේ තමයි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මගේ ළඟම මගේ සයිඩ් එකේ ස්ටොප් බටන් එකක් තියෙනවා. ඔයාලට පේනවා. බහින්න කලින් මේ ස්ටොප් බටන් එක ප්‍රෙස් කරාම ඒ කියන්නේ දැන් ඔයාගේ ස්ටොප් එක ළඟ නම් සීට් එක ආව ස්ටොප් බටන් එක තිබ්බේ නැතත් අතන ස්ටොප් බටන් එක තියෙනවා. කාඩ් එක ටැප් කරන දාන බහින්න ඉස්සෙල්ලා
ස්ටොප් බටන් එක ඔබන්න. සමහර වෙලාවට ඉතින් කවුරුත් නැහැ වගේ දැනුනොත් බස් ඩ්‍රයිවර් අද්දගෙන යන්නත් පුළුවන්. ඒක නිසා ස්ටොප් බටන් එක ඔබන්න. කොහොමද ඉතින් මේ පොඩ්ඩක් ට්‍රැෆික් එකකට හවු වුණා. මොන්න ඔන්න පේනවා. මේක තමයි දුබයි. පේනවද? මං කියවනේ එක ගහක්වත් නැහැ කියලා. ඒ වුණාට පොඩි වල් ගස් එහෙම වැවෙනවා. ඔයගොල්ලෝ පේනවද අර මේ වැලි ගොඩේ පොඩි නිකන් පිත් වගේ නිකන් වල් ගස් වැවිලා තියෙනවා. ඒ ඇත්තටම ගස් නෙමෙයි නිකන් වල් ගස් වගේ නිකන් වැවෙන දේවල්. මේ හරි අපි අල්නාදවල සෙට් වෙමු. බස් එකෙන් බහිනකොට මේක ටැප් කරලා චෙක් අවුට් වෙලා යන විදියයි දුබයි පැත්තේ අල්නාද පැත්තේ පොඩ්ඩක් මම ඕනට පෙන්නන්න. හරි එතකන් දැන්ලා ඉන්න. ඔයගොල්ලෝ දකින්න ඇති මම දොර අරින්න ඉස්සෙල්ලා මේම පොඩ්ඩක් ටච් කරා අර සෙන්සර් එක. සමහර වෙලාවට දොර ඇරෙන්නේ නැහැ. ඒ කියන්නේ දැන් දොර ඔටෝ ඇරුණා. බස් ස්ටොප් එකට ආවම මේ ඩ්‍රයිවර්ට පුළුවන් එක බටන් එකක් ප්‍රෙස් කරලා ඒ දොර ඇරෙන්න සලස්සන්න. සමහර වෙලාවට මේ ওই දොර ඇරෙන්නේ නැහැ. ඉතින් ඒ වෙලාවට තමයි අපි මේම පොඩ්ඩක් ටච් කරාම අර සෙන්සර් එක දොර ඇරෙනවා. පොඩ්ඩක් ගිහිල්ලා ඉන්නේ මේ මේ ප්‍රදේශයට කියන්නේ අල්නහදා 2 කියලා. අල්නහදා 1 කියලා තියෙනවා, අල්නහදා 2 කියලා තියෙනවා. ෂාර්ජා වලත් මේ අල්නහදා කියලා තියෙනවා. මං ඉන්නේ දුබයි වල අල්නහදා වල. එතකොට මම දැන් මේ ඉන්න පළාත දුබයි ෂාර්ජා බෝඩරේ. ඔයගොල්ලන්ට ඉතින් විස්තරාත්මකව කියන්න ගියොත් දැන් යුනයිටඩ් ස්ටේට්ස් වල ඇමරිකාවේ දැන් ස්ටේට්ස් තියෙනවානේ, කැලිෆෝනියා, ටෙක්සස්, නිව්යෝර්ක් වගේ කියලා ස්ටේට්ස් තියෙනවනේ. ඒ වගේ මේ දුබයි රටේ නම තමයි UAE, United Arab Emirates. The Emirates කියවම Emirates 7ක් තියෙනවා. දැන් අර ඇමරිකාවේ ස්ටේට්ස් වගේ මේ රටේ තියෙනවා Emirates 7ක්. ඒ 7න් එකක් තමයි දුබයි. හැබැයි මිනිස්සු මේ රටේ නම දන්නේ නැහැ ගොඩක් අය. එක්සත් අරාබි එමිරාජ්‍ය කියලා සිංහලෙන් කියන්නේ, ඒක ඉංග්‍රීසි වලින් කියනවා නම් UAE කියන්නේ United Arab Emirates. ඉතින් ඒ අරාබ් එමිරේට්ස් 7ක් තියෙනවා. ඒ 7න් එකක් තමයි දුබයි කියන්නේ. තව එකක් තමයි ෂාර්ජා කියන්නේ. තව එකක් තමයි අබු ඩාබි කියන්නේ. මේ රටේ කැපිටල් එක, මේ රටේ අගනුවර තමයි අබු ඩාබි. ඒ වුණාට ප්‍රසිද්ධ දුබයි කියලා. මිනිස්සු මේ රටේ නමට කියන්නේ දුබයි රට කියලා තමයි කියන්නේ. ඉතින් UAE කොහොම සමහර අය දන්නේ නැහැ. ඉතින් මොකක්ද මම කීකීටි ද ෂාර්ජා තියෙන්නේ අර පැත්තේ. කොහොම ඇවිදගෙන ගියාම ෂාර්ජා වලට යන්න පුළුවන්. දැන් මම ඉන්නේ දුබයි වල. දුබයි වල අල්නහදා 2 කියන ප්‍රදේශයේ තමයි මම ඉන්නේ. අදාරි හුලං. ප්‍රශ්නෙත් තියෙන හුලං මේ බිල්ඩින්ග්ස් දෙපැත්තේ තියෙන නිසා, දෙපැත්තෙම දිගටම බිල්ඩින්ග්ස් තියෙන නිසා අවුව වදින්නේ නැහැ. සමහර වෙලාවට එන අවුවයි. දැන් මේ වෙලාවේ මේ හිතපු නැති විදියට මේ එන හුලක් පාරක් එනවා.
හරි මම දැන් ඔයගලන්ට මට ඕන කරේ මේ වීඩියෝ එකේදී ඔයගලන්ට පෙන්නන්න. දුබායි වලට එන්න කැමැත්තෙන් ඉන්න කෙනෙක් නම් මේ බලන් ඉන්නේ මගේ channel එක අලුතෙන් පළමු වතාවට බලන කෙනෙක් නම් channel එක subscribe කරලා join වෙන්න. තව වීඩියෝස් මම දානවා දුබායි ගැන දැනගන්න එන්න ඉස්සෙල්ලා. ඒක නිසා මේ channel එක subscribe කරලා තියාගන්න. මෙච්චරයි මට ඕන උනේ ඔයගලන්ට කොහොමද මේ දුබායි වලට ඇවිල්ලා බස් එකක යන විදිය කියලා දෙන්න. තව වීඩියෝස් මම ගේනවා මෙට්‍රෝ එකේ යන විදිය. ගොඩක් වීඩියෝස් ගේන්න හිතාගෙන ඉන්නවා. හරි. මම මෙතනින් මේ වීඩියෝ එක නවත්තන්න. තව අලුත් වීඩියෝ එකකදී හම්බෙමු. කාට වස්තුවක් පැටලෙනවා. හරි. Thank you very much. Take care. God bless you. Ciao from Al Nahda, Dubai.